අද ඔයාලට කරන්න තියෙන්නේ AutoCAD සිංහල පාඩම් මාලාවේ 16 වෙනි පාඩම. මම ඒකෙදි කරන්න ඔයාලට close command එක ගැන. close කියන්නේ ඇත්තටම අපි drawing එකෙන් අයින් වෙන විදිය. කියන්නේ අපි වැඩ කරගෙන ඉන්න drawing එකෙන් අයින් වෙන විදිය. ඒකෙදිත් ක්‍රම කීපයක් තියෙනවා. මම එකෙන් ඔයාලට කියන්නම්. පළවෙනි එක තමයි මෙතන application button එකට click කරලා මෙතන යට තියෙනවා close කියලා icon එකක්. ඒක කෙලින්ම click කරොත් අපිට AutoCAD වලින් අයින් වෙන්න පුළුවන්. අපේ drawing එකෙන් අයින් වෙන්න පුළුවන්. sorry AutoCAD වලින් නෙමෙයි drawing එකෙන් අයින් වෙන්න පුළුවන්. මේකෙදි මේ command එකක් එනවා. මේ command එක අහන්නේ save changes to කියලා ඒ drawing එක. කියන්නේ අපි drawing එකේ මොනවා හරි changes කරලා අපි save කරේ නැත්නම් එයා අපිට අයින් කරන්න කලින් save කරන්න chance එකක් දෙනවා. දැන් මම මේක yes කියලා දුන්නොත් yes කියලා තමයි අතන අපි දෙන්න ඕනේ. no කියලා දුන්නොත් save නොකර අයින් වෙන්නේ. yes කියලා දුන්නොත් එයා save කරගෙන අයින් වෙනවා. ඔයාලට පේනවා ඇති. මේක ධාරි එක කියන drawing එක අයින් වුණා. ඒ වගේම අපිට පුළුවන් මේකෙන් මේ application button එකෙන් ගිහලා close ගිහිල්ලා close එකේ තියෙනවා current drawing. current drawing කියන එකට select කරපුවාම ඒ තියෙන drawing එක දැන් නිකම්ම අයින් වෙලා යනවා. මොකද මම ඒක save කරලා තිබ්බේ. ඒක නිසා අයින් වෙලා යනවා. මම ඔයාලට ආයේ drawing දෙකම open කරනවා ආයේ. ධාරි එක කියන එකයි ධාරි දෙක කියන එකයි drawing දෙකම open කරනවා. ඊළඟට මම මේක මෙතනින් button එක click කරලා close කියන එක ගිහිල්ලා මෙතන තියෙනවා all drawings. ඒකට click කරලා බලමු මොකද වෙන්නේ කියලා. ඔයාලට පේන ඇති all drawings කියවම ධාරි එක කියන එකයි ධාරි දෙක කියන drawing එකයි දෙකම off වෙලා ගියා. අයින් වෙලා ගියා. දැන් මේකෙදි එහෙම අයින් වෙද්දී අපි දැන් drawing පහක් open කරලා තිබ්බත් පහම ওই command එකෙන් අයින් වෙනවා. හැබැයි අපි save කරලා නැති මොකක් හරි drawing එකක් තියෙනවා නම් එයා අපිට අපෙන් message එකක් දාලා ඉස්සෙල්ලා වගේ අහනවා ඔයාලට save කරගන්න ඕන save කරන්න ඕනේද එපාද කියලා. ඒතර අපිට save කරන්න ඕන නම් අපිට ඒක save කරගන්න chance එක තියෙනවා. ඊළඟට ඊළඟ command එක තමයි අපිට පුළුවන් මේකෙන් දැන් අපි ධාරි 2 කියලා drawing එක open කරන් තියෙන්නේ CLOSE කියලා type කරලා enter කරලත් ඒ drawing එක කෙලින්ම අයින් වෙන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති. ඊට පස්සේ මම drawings දෙක open කරගන්නවා. ඊළඟට මම යනවා classic mode මේ interface එකට. classic interface එකේදී අපිට පුළුවන් menu වලින් ගිහිල්ලා drawing එක අයින් කරන්න. මම මේ drawing එකේ පොඩි නිකන් චුට්ට ඇදලා මෙව කරනවා. ඒ කියන්නේ පොඩි වෙනස්කමක්. අපි file ගිහිල්ලා මෙතන තියෙනවා close කියන command එක. menu වලින් ගිහිල්ලා close කියන command එක select කරපුවාම අපි පොඩි අර වෙනසක් කරපු නිසා මෙයා අහනවා save කරන්නද කියලා. මම yes කියලා දෙනවා. ඒකට එයා save කරගෙන close වෙලා යනවා. අන්තිමට මම කියලා දෙනවා ලේසිම ක්‍රමයේ close කරන්න. අපිට පුළුවන් මෙන්න මෙතන මේ drawing එකේ අන්තිමට තියෙනවා කතිරයක් ලකුණක්. අපිට ඒක උඩ නිකම්ම ක්ලික් කරපුවාම සාමාන්‍ය විදිහට නිකම්ම අයින් වෙලා යනවා. මම ඔයාලට පෙන්නන්නම්. ඒකෙත් නිකම්ම ආය පාරක් පෙන්නනවා. ක්ලික් කරපුවට අයින් වෙලා යනවා. මේකෙදි save කරන්න දානවා. ඒක yes දෙන්න පුළුවන්. no මම මේකේ no දෙන්නම්. no දුන්නොත් අපි අන්තිම කරපු වෙනස්කම් ටික එයා save නොකර close වෙලා යනවා. ඒ කොහොම හරි මම මේක no දීලා yes මේව කරනවා. එතකොට close වෙලා යනවා. අපි මේ විදිහට තමයි AutoCAD වල ඉඳලා drawing එක close කරන්නේ. මම හිතනවා ඔයාලට කැමති මම අන්තිමට කිව්ව විදිහ තමයි ලේසි විදිය. ඔයාලට ඉතින් කැමති විදිහකට ඕන්ලා කට close කරන්න පුළුවන්. මේ වීඩියෝ එක ගැන එහෙනම් මම මෙතනින් නවත්තනවා. ඔයාලට ඒ වගේම කියනවා දැන් මම මේකේ මුලින්ම දැන් අපි කරා open save as ඊළඟට close මම දැන් ඊළඟට කරන්න ඔයාලට ওই ටික මේ එක පොඩි එක්සර්සයිස් එකක් කරලා පෙන්නනවා. ඔයාලා මේ වීඩියෝ එක ඊළඟට බලන්න. මේකම ඊළඟට කරන්නේ ඒක. මේ අපේ channel එකත් එක දිගටම රැඳීලා ඉන්න. ඊළඟට මම මේ වීඩියෝ එක දානවා. තව දවස් 2-3කින් මේ වීඩියෝ එක අප්ලෝඩ් වෙයි. එහෙනම් මම මෙතනින් මේ වීඩියෝ එක නවත්තනවා. එහෙනම් ඉතින් මේ වීඩියෝ එක බලුවට ගොඩාක් ස්තුතියි නෝනාවරුන්ට මහත්තුරුන්ට. මම හිතනවා ඔයාලට වටින දෙයක් ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා මේ වීඩියෝ එකකින්. දැන් ඔයාලා යන්න කලින් පුංචි වැඩක් තියෙනවා ඔයාලට කරන්න. අපේ ධාරි channel එකට subscribe කරලා යන්න යාළුවනේ යන්න කලින්. ඒ වගේම bell icon එකත් click කරන්න. එතකොට අපේ අලුත්ම වීඩියෝ එක
ඉක්මනටම ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. අනිත් කාරණේ තමයි අපේ channel එක ගැන AutoCAD ඉගෙන ගන්න ආස ඕනම කෙනෙක්ට කියන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයා මේකෙන් ඉගෙන ගත්ත දෙයක් ඕනම කෙනෙකුට කියලා දෙන්න දෙපාරක් හිතන්න එපා. එහෙනම් ඔයාලට සුබ දවසක් වේවා.